සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද සුපුරුදු පරිදි සුවිශේෂී කරුණු කාරණා කීපයක් අරගෙන තමයි මම ඔයා ළඟට එන්නේ. එහෙනම් රැඳී සිටින්න මේ වීඩියෝ එකේ අවසානය දක්වාම. මේ වීඩියෝව ඔබට ඉක්මනින් ගේන්න මම කල්පනා කළේ පසුගිය දින කොළඹ ඇතුළු බස්නාහිර පළාත සම්බන්ධ කතාබහක් ඇති වුණා සහ යම්කිසි අනතුරු ඇඟවීමක් කරලා තිබුණා භූගර්භ විද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අතුල සේනාරත්න මහතා විසින්. පසුගියදා මගේ වීඩියෝවකින් මම පැහැදිලිව පෙන්වා දුන්නා කොළඹ ප්‍රදේශයට තියෙන උපද්‍රවය මොකක්ද කියලා. ඉන්දින 4කට පස්සේ බේරුවල ආශ්‍රිත මුහුදේ රික්ටර් පරිමාණ 3.7ක භූචලනයක් ඇති වුණා. ඒ ආකාරයෙන් මේ වසරේ ශ්‍රී ලංකාවේ භූචලන ඇතිවීමටත් කලින් ශ්‍රී ලංකාවට ආසන්න මුහුදු පතුල ගැන විශේෂ හෙළිදරව්වක් කළා සහ අනතුරු ඇඟීම් කළා මගේ කලින් වීඩියෝ වලින්. භූවිද්‍යා කාර්යාංශය ඇතුළු බොහෝ දෙනෙක් මේ ගැන වැඩි අවධානයක් යොමු කරලා තිබුණා. වැරදියට වටහා ගන්න එපා මේ channel එක අනාවැකි කියන එකක් කියලා. ඉතිහාසයේ සෝබාධර්මයේ විද්‍යාව සහ නව තාක්ෂණය එකට එක ගලපගෙන තමයි මේ හැම තොරතුරක්ම ඔයාලට කියන්නේ. ඔබට මතක ඇති මා පැහැදිලිව අදහස් ඉදිරිපත් කළා කොළඹ ඇතුළු බස්නාහිර ප්‍රදේශයේ භූකම්පන ඇති කළ හැකි භූකාරක ප්‍රදේශය ගැන. ඒ තමයි මන්නාරම් ද්‍රෝණියෙන් ආරම්භ වෙලා කොළඹ සිට කිලෝමීටර් 150ක ආසන්නයෙන් දකුණු මුහුද දක්වා දිව යන ඉන්දියානු සාගරයේ ඉතාමත්ම පැරණිතම විභේද පැල්ම පිහිටි කොමරින් කඳුවැටිය. විශ්වාස කරන්න පුළුවන් මීට වසර මිලියන 80කට පමණ කලින් ශ්‍රී ලංකාව ඉන්දියාවෙන් ඈත් වීමට හේතු වුණු පැල්ම කියලා. මේ රිජ් එක මෙතනින් ඉවරයි වගේ පෙනුනට මෙහි ඉතුරු කොටස බරීඩ් වෙලායි තියෙන්නේ. ඒ කියන්නේ ඒ භූ විෂමතා ගොඩක් ස්ථානවල දියවැල් සහ වෙනත් ක්‍රියාකාරකම් නිසා වැහිලායි තියෙන්නේ. එම කොටස දැනට අක්‍රීය කලාපයන් නිසා අපි ඒක අමතක කරමු. නමුත් මෙන්න මේ කලාපය නිද්‍රාශීලී වුණත් සක්‍රීය කලාපයක් ලෙස විග්‍රහ කරන්න පුළුවන්. ඉන්දියානු භූවිද්‍යා කණ්ඩායම් විසින් කොමරින් රිජ් එක ස්ලෝ එක්ස්පෑන්ඩින් රිජ් එකක් විදියට පිළි අරගෙන තියෙනවා. ඔබට පේනවා ශ්‍රී ලංකාව ඉන්දියානු අර්ධද්වීපයෙන් කැඩී ක්‍රමයෙන් ඉවතට ගමන් කරන විදිය. එම තල්ලු කිරීමට හේතු වෙන්නේ මෙන්න මේ විභේද කලාපයේ ක්‍රියාකාරකම් කියලා විශ්වාස කරන්න පුළුවන්. මනරම් ද්‍රෝණිය සහ කොමරින් කඳුවැටි ආශ්‍රිතව ඇතුණු භූකාරක ක්‍රියාකාරකම් වල දත්ත තියෙන්නේ 1800 වසරෙන් පස්සේ. ඒවයිනුත් ඉතාමත් සුළු ප්‍රමාණයයි ලබාගත හැක්කේ. ඒවයිනුත් බොහොමයක් ඉන්දියාවෙන් ලබාගත් දත්ත. නමුත් ඉතිහාසයේ කොළඹ හා සම්බන්ධ යම් යම් සිදුවීම් සහ භූ විෂමතා ලක්ෂණ නිරීක්ෂණය කිරීමේදී විද්‍යාත්මකව මේ ටික ගලප ගැනීමේ හැකියාවක් තියෙනවා. එකක් තමයි පෘතුගීසි ජාතික ජෝර්ජ් රොඩ්රිගස් විසින් 1615 දී කොළඹදී තමන් මුහුණ දුන් අත්දැකීම විස්තර කරන ලද පිටු 4කින් යුත් වාර්තාව සහ කැලණිතිස්ස රජු සමයේ මායාරට නොහොත් බස්නාහිර පළාතට මුහුද ගොඩ ගැලීම සම්බන්ධ විස්තරය. ඉහත ඉතිහාස කතා දෙකම විද්‍යාත්මකව ඉතාමත් හොඳින් ගලප ගන්න පුළුවන්. ඒ වගේම යම්කිසි උපද්‍රවයක් වෙන්න කලින් ස්වභාව ධර්මයා විසින් අපට ලබා දෙන පණුවිඩ ගැන පැහැදිලි අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් ඒවා ගලපන්න කලින් විද්‍යාත්මකව පිළිගත්තු භූතල මායිම් හැරුණකොට භූතල මාධ්‍යයේ විභේදවල ඇතිවෙන භූකාරක ක්‍රියාකාරකම් වලට රිටර්න් පීරියඩ් එකක් තියෙනවා කියලා ඔයා දන්නවද? ඒකෙන් කියන්නේ නැවත පැමිණීමේ හැකියාව සහ කාල පරාසය ගැන. ඒ ආකාරයෙන් කොමරින් කලාපයේ ඇතිවෙන මැග්නිටියුඩ් එකක 8කට වැඩි භූචලනයක් වසර 2500කට වරද්ද 7ත් 7.9ත් අතර භූචලනයක් වසර 475කට වරද්ද 6ත් 6.9ත් අතර භූචලනයක් වසර 150කට වරද්ද 5ත් 5.9ත් අතර භූචලනයක් වසර 50කට වරද්ද සිදුවිය හැකි බවට ලෝකයේ භූතල අභ්‍යන්තර චලන නිර්ණායකයන්ට අනුව අනුමාන කරන්න පුළුවන්. මේ කලාපය නිකම්ම භූචලන පමණක් සිද්ධ වෙන කලාපයක් නෙමෙයි. ක්‍රියාකාරී මැග්මා ප්‍රවාහයක් සිදුවන කලාපයක්. ඉන්දියානු මහද්වීප පතුල දෙපසින් එන මැග්මා ප්‍රවාහයන් දෙකක් එකිනෙකට මුණ ගැසෙන කලාපයක් විදිහට තමයි මම දකින්නේ. මුහුදයට විභේදයක් එක්ක කඳු වැටි නිර්මාණය වෙන්න හේතු වෙන්නේ එවැනි මැග්මා ප්‍රවාහයක්. ඉන්දියානු මහද්වීපයේ උතුරට ගමන් කිරීමත් සමග නිර්මාණය වුණු මුහුදු කඳු වැටි දැන්ට අක්‍රීය මට්ටමේ තිබුණත් කොමරින් කඳු වැටිය 1823 සිට අවුරුදු 200 තුල භූචලන 300ක් පමණ ඇති කරමින් සක්‍රීය බව පෙන්වා දෙනවා. ඒ අතර මැග්නිටියුඩ් ඒකක 5ට වැඩි භූචලන කීපයක්ම වෙලා තියෙනවා. ඒවායේ තොරතුරු දැන්ට තියෙන විතරයි. තොරතුරු නැති ඒවා ගොඩක් ඇති. 1615 දී සිදු වුණ ඒකක 8කට ආසන්න භූකම්පනයත් එවැනි එකක්. සමහර විද්‍යාඥයින් මන්නාරම් රිෆ්ට් එක අසාර්ථක විභේදයක් ලෙස හැඳින්වුවත් ඒ වසරකට සෙන්ටිමීටර් 0.4ක් සෙමින් චලනය වන විභේදයක් ලෙස ගණනය කරන්න පුළුවන්.
නමුත් ලෝකයේ ඉන්ටර්ප්ලේට් විභේදයක සාමාන්‍ය මූවමන්ට් එක වෙන්නේ වසරකට සෙන්ටිමීටර් 0.15ක් වගේ. එම සාමාන්‍ය වේගයට වැඩිය ශ්‍රී ලංකා සංකීර්ණ ඉන්දියාවෙන් ඉවතට ගමන් කරන වේගය වැඩි. එම නිසා වැඩිපුර කාලයක් අරගෙන විශාල ශක්තියක් මුදා හැරීමේ හැකියාවක් තියෙනවා. යම්කිසි විනාශකාරී ශක්තියක් මුදා හැරීමේ කාලය වසර 50, 150, 475, 2500 ආදී වශයෙන් ගණනය කරන්න පුළුවන්. මෙන්න මේ මං හදපු පුංචි වගුව බලන්න. මේක ඔයාට අවබෝධ කරගන්න පහසු වෙයි. ඉතින් මේකෙන් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන පස්සේ හිමීට බලන්න. ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර වැඩිම එක්ස්පෑන්ෂන් එකක් වෙලා තියෙන්නේ කොළඹ ඉඳලා ඉන්දියාවේ කන්‍යාකුමාරි තුඩුව දක්වායි. එම දුර කිලෝමීටර් 284ක් වෙනවා. ඉන්දියාවෙන් ඉවතට යන විට උතුරු කොටස සෙමින් සහ දකුණු කොටස වේගයෙන් චලනය වෙනවා. දකුණු කොටස සෙන්ටිමීටර් 0.4ක්ද උතුරු කොටස සෙන්ටිමීටර් 0.1ක්ද වශයෙන් චලනය වෙනවා. ඒ කියන්නේ වාහනයක් හරවනකට ඇතිවන චලනයක් වගේ. ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර විභේදය සිද්ධ වෙන්නේ වසර මිලියන 80ක කාලයක සිට නම් වසර 2500න් 2500ට සිද්ධ වෙන ඒකක 8ට වැඩිය භූකම්පන 32000ක් පමණ සිද්ධ වෙලා ඇති. එම එක් කම්පනයකට ශ්‍රී ලංකාව සෙන්ටිමීටර් 100ක් තල්ලු වී ගියේ නම් ඒකක 8ට වැඩි භූචලන නිසා ශ්‍රී ලංකා සංකීර්ණයේ කිලෝමීටර් 32ක් ඉන්දියාවෙන් ඉවතට ගිහින් තියෙනවා. ඒ ආකාරයෙන් වසර මිලියන 80ක කාලය තුල සියලුම භූකම්පනවල බලපෑමෙන් ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර වැඩිම පරතරයක් ඇති ස්ථානයේ කිලෝමීටර් 284ක් තල්ලු වී ඉවතට ගිහින් තියෙනවා. ඉන්දු ඔස්ට්‍රේලියානු තලයේ නව විභේදනයෙන් අලුත් දිශාවකට ඇති කරන තෙරපුම නිසා වැඩි කල නොගොස්ම මෙම කලාපයේ උත්තේජන වීමේ අවදානමක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ශ්‍රී ලංකාවේ බස්නාහිර දකුණ ඌව නැගෙනහිර සහ මධ්‍යම පළාත්වලට භූචලන සිදුවීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මම මේ අනුමාන කරලා තියෙන අලුතෙන් ඇතිවුණු සහ පැරණි විභේද රේඛාවන් මත නායයෑම් ඉරිතැලීම් ආදිය සිද්ධ වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දකුණු මුහුදේ අලුත් සේස්මික් ක්‍රියාකාරකම් එක්ක අභ්‍යන්තර සංකීර්ණවල චලනයේ වේගවත් වීමක් තමයි පෙනී යන්නේ. දැන් අපි බලමු 1615 දී ඇත්තටම මොකද්ද වුනේ කියලා සහ සිදුවීම වෙන්න කලින් ස්වභාව ධර්මයා විසින් අපට දුන් පණිවිඩ මොනවද කියලා. ජෝඩ් රොඩ්රිගස්ගේ සටහනට අදාළ මූලාශ්‍රයක් මම ලින්ක් එකකින් දාන්නම්. වැඩිපුර වෙලාවක් යන හින්දා එම සටහනෙන් මට අවශ්‍ය එවිඩන්ස් ටික විතරක් මම ගන්නවා. මේ සිදුවීම වෙලා තියෙන්නේ 1615 අප්‍රේල් 14 වෙනිදා. මේ සිදුවීම් මාලාවම දේවහාස්කමකින් සහ දේවකෝපයකින් ඇතිවුණු දේවල් ලෙස වැඩි අවධානයක් දීලා තිබුණත් විද්‍යාත්මකව පිළිගන්න පුළුවන් පරස්පර විරෝධී නොවන කාරණා ඉදිරිපත් කර තිබීම සිදුවීම සම්බන්ධ හොඳ අවබෝධයක් ගන්න උදව් වෙනවා. 1615 මාර්තු 7 වෙනිදා ඉඳලා වල්ග 3කින් සමන්විත වල්ගාතරුවක් දින කිහිපයක් දිස් වුණා කියලා කියනවා. ජෝඩ් රොඩ්රිගස් කියන්නේ දැඩි දේවභක්තිකයෙක්. වල්ගාතරුවක් පෑයීම සහ මේ සිදුවීම සම්බන්ධ වන විද්‍යාත්මක පදනමක් මම දන්නේ නැහැ. NGC 1615 කියන ත්‍රිශූලාකාර මන්දාකිණිය 1615 දී පායා තිබුණු බවට ඇමරිකානු වාර්තා තියෙනවා. ඉතින් ඒ පියවි ඇසින් දකිනකොට වල්ගාතරුවක් කියලා හිතන්නේ නැති. එහෙම නැත්නම් ඒ කාලේ වෙනකොට රොඩ්රිගස් මන්දාකිණි ගැන අහලා තියෙන්න නැතුව ඇති. විදුලි ආලෝකය සහ වායුගෝලයේ දූවිලි අංශු නැති කාලෙක එවැනි දෙයක් දිස්වීම පුදුමයට කාරණයක් නෙමෙයි. රොඩ්රිගස්ට අනුව පසුව මුහුදු මත්ස්‍යයන් ඇතුළු මුහුදු ජීවීන් වරින් වර වෙරළට ගොඩගසා තිබුණු බවටද සමහර ජීවීන් අප්‍රාණිකවද සමහර මියගොස් නරක් වී දුර්ගන්ධය හැමූ බවටද අප්‍රාණික මත්ස්‍යයන් මරා ආහාරයට ගත් මිනිසුන්ද මියගිය බවටද පක්ෂීන්ද මියගිය බවටද කලාපයේ මිනිසුන් විෂ වායුවකින් මියගොස් ජන ශුන්‍ය වූ බවටද සඳහන් වෙනවා. ඒ වගේම වායුගෝලය සල්ප සුවඳින් පිරුණු බව සඳහන් වෙනවා. ඒ භූකම්පනය වෙන්න කලින් දින ගණනක ඉඳලා සිදු වුණු දෙයක්. මත්ස්‍යයන්ගේ ශරීරයට විෂ ඇතුළුුනේ මුහුදු ජලයෙන් බවටද පක්ෂීන් සහ මිනිසුන්ගේ මිය යාමට හේතුව වායුගෝලයට විෂ වායුවක් එකතු වීමෙන් බවටද පිළිගන්න පුළුවන්. ඉතින් මේ කොළඹට ආසන්න මුහුදු පතුලේ සිදු වුණු වෝල්කනික් ගෑස් කාන්දුවක් ලෙස සඳහන් කරන්න පුළුවන්. තත්ත්වය එසේ තිබියදී භූකම්පනයේ සිදු වුණු අප්‍රේල් 14 වන දින වෙනදාට වඩා පැය භාගයකට කලින් හිරු වැසී අඳුර වැටුණු බවට සඳහන් වෙනවා. 1615 අප්‍රේල් 14 වන දින ලංකාවට හිරු බැස යන සාමාන්‍ය වේලාව 6:08 ලෙස ගන්න පුළුවන්. ඒ කියන්නේ සවස 5:38 වෙනකොට අඳුර වැටලා තියෙනවා. ඉහත සඳහන් කරන ලද තොරතුරු අනුව ඈත මුහුදේ විශාල දුමාරයකට පිටුපසින් හිරු බැස ගිය බවට විශ්වාස කරන්න පුළුවන්.
මේ කරුණු අරගෙන අපි බලමු කොහෙන්ද මේ ගෑස් ලීක් එක වෙලා තියෙන්නේ කියලා. අප්‍රේල් මාසයේ ඉර මුදුන් වෙන මාසයක් හින්දා හරියටම අංශක බිඳුවක් බටහිරින් ඉර බැහැලා යනවා. මෙන්න මේ සිතියමට අනුව ඒ ගෑස් ලීක් එක මේ රේඛාවට සමීපයෙන් සිදුවෙන්න ඕනේ. ඒ කොළඹට ඉතාමත් ආසන්නයෙන් සිදු වුණා කියන්න බෑ. මොකද ස්මෝක් පිල එකේ හෙවණැල්ල කොළඹට වැටෙන්නේ ඉර බහින්න පැය භාගයකට කලින් නිසා. එසේනම් මේ කිලෝමීටර් 100කට වඩා එහයින් සිදු වුණු දෙයක් යයි විශ්වාස කරන්න පුළුවන්. භූවිෂමතා ලක්ෂණවලට අනුව කොමරින් කඳු වැටියේ මේ ස්ථානයේ පැහැදිලි වෝල්කනික් පැච් එකක් තිබෙන බව විශ්වාස කරන්න පුළුවන්. මේ ස්ථානයේ උස මුහුදු පතුලේ ඉඳන් මීටර් 4000කට වැඩි. හරියටම කොළඹ ඉඳලා බටහිරින් කිලෝමීටර් 150ක් දුරින් තමයි පිහිටලා තියෙන්නේ. ගංගා ද්‍රෝණි වලින් සහ දියවැල් සමග ගලාගෙන එන කාබනික ද්‍රව්‍ය රොන් මඩ සහ සියුම් වැලි නිසා අවාසනාවකට ගොඩක් වැදගත් තොරතුරු හෙළි කරන්න පුළුවන් භූවිෂමතා ලක්ෂණ බරීඩ් වෙලායි තියෙන්නේ. නමුත් දැන්ට පේන තොරතුරු අනුව මෙම ස්ථානයේ ශතවර්ෂ කිහිපයක ඉතිහාසයක් තුල යම්කිසි අන්ඩර්වෝටර් වෝල්කනික් ප්‍රොසෙස් එකක් වෙලා තියෙනවා කියලා පැහැදිලි. ඉතින් මම විශ්වාස කරනවා 1615 දී සිදුවීම මෙම ස්ථානයේ වෙන්න ඇති කියලා. දින කිහිපයක ඉඳලා ගෑස් පිට කරමින් ඉඳලා අප්‍රේල් 14 වෙනිදා සවස 7ට විශාල ශක්තියක් මුදා හරමින් ඉරප්ෂන් එකක් වෙන්න ඇති. එම කම්පනයෙන් දෙවයිනේ බටහිර ප්‍රදේශවලට විශාල හානියක් සිදු වී ජීවිත 2000කට වැඩි ප්‍රමාණයක්ද නිවාස සහ ගොඩනැගිලි 200ක් පමණද බිමට සමතලා වුණු බව පැවසෙනවා. කිසිවෙකුට බිඳ දැමීමට නොහැකියයි පැවසු පෘතුගීසි බලකොටුවේ කොටසක් කඩා වැටුණු බවටද කළුගල් පාලමක් පවා බිඳ වැටි එහි කළුගල් ලෑලි තවත් මීටර ගණනක් එහයින් තිබුණු බවටද පැවසෙනවා. කොළඹ අවට විශාල පැලුම් ඇති වුණු බවද ඒවයින් සල්ප සුවඳ නික්මුණු බවදත් පැවසෙනවා. ඉතින් මම මේ වෙනකොට කොළඹ ආසන්නයේ එවැනි භූෂමතා ලක්ෂණ තියෙනවද කියලා තොරතුරු රැස් කරනවා. මෙතනදී රොඩ්රිගස් කිහිප විටක්ම කියනවා අහස ගොරවමින් අලුයම් මොනතුරු අකුණු ගැසූ බව. නමුත් වර්ෂාවක් ගැන කිසිදු සටහනක් නැහැ. මෙය සාමාන්‍යයෙන් මුහුදයට ගිනි කඳු ක්‍රියාත්මක වෙනකොට සිදුවන දෙයක්. වායුගෝලයට නිදහස් වෙන උණුසුම් ජල වාෂ්ප සහ සිසිල් ජල වාෂ්ප එකිනෙක විරුද්ධ දිශාවන්ට ගමන් කරනකොට ඇම්පියර් 50000කට වැඩි විද්‍යුත් ආරෝපණ අකුණු ආකාරයෙන් පොළොවට එන්න පුළුවන්. ඉතින් මේ කරුණුත් එක්ක පැහැදිලි ගිනි කඳු ක්‍රියාකාරකමක් වෙලා තියෙනවා කියලා. එවැනි දෙයක් නැවත පැමිණීමේ සාමාන්‍ය කාල පරාසය වසර 475ක්ද අඩු වැඩි වශයෙන් වසර 425ත් 525ත් අතරද වෙනවා. දැනටමත් සිදුවීමට වසර 408ක් ගෙවිලා ඉවරයි. ඊළඟට බලමු රාජාවලියේ සඳහන් ක්‍රිස්තු පූර්ව 150 දී කැලණිතිස්ස රජු සමය මුහුද ගොඩ ගැලීම සම්බන්ධව. මුහුද ගොඩ ගැලීම සිද්ධ වෙලා තියෙන්නේ මායා රටට. ඒ කියන්නේ බස්නාහිර පළාතට. එකල කාවන්තිස්ස රාජධානිය දකුණේ තිබුණත් එම ප්‍රදේශයට හානියක් වූ බවට කිසිදු සඳහනක් නැහැ. ඉන්දියාව ඇතුළු වෙනත් කිසිදු රටක එවැනි සිදුවීමක් ඉතිහාසයේ නැහැ. පැහැදිලි මෙයත් බස්නාහිර පළාතට ආසන්න මුහුදේ වුණ සිදුවීමක් කියලා. බස්නාහිරෙන් ලංකාවට සුනාමියක් ඇති කිරීමේ හැකියාවක් තියෙන්නේ බටහිර ඉන්දියානු සාගරයේ මැක්‍රම් සබ්ඩක්ෂන් කලාපයට. එතන ඉඳලා ඩිරෙක්ට් කන්ටැක්ට් එකක් ලංකාවට නැහැ. එම කලාපෙන් විශාල සුනාමි තත්ත්වයක් ඇති කළත් ලංකාව පැත්තට තියෙන බාධකත් එක්ක කුඩා ගම්මාන ලක්ෂයක් පමණ මුහුදුපත් කළ හැකි විශාල සුනාමියක් ඇති කිරීමට නම් මැග්නිටියුඩ් එකක 10කවත් භූකම්පනයක් ඇති වෙන්න ඕනි. එසේ වුණා නම් මුලින්ම සඳහන් වෙන්නේ ඉන්දියානු ඉතිහාසයේ. මොකද මුළු ඉන්දියාවම යට වෙලා තමයි ලංකාවට බලපාන්නේ. ඒ වගේම පාකිස්තානයේ නැගෙනහිර අප්‍රිකානු රටවල් අරාබිය වශයෙන් ඒ කිසිදු රටක එවැනි ඉතිහාස කතාවක් නැහැ. 1945 දී ඒකක 8.2ක ප්‍රබල භූකම්පනයක් ඇති වෙලා තියෙනවා මැක්‍රම් කලාපේ. එවිට මීටර් 15ක් පමණ උස සුනාමි රැලි පාකිස්තානයට ඇවිල්ලා තියෙනවා. ඒත් ශ්‍රී ලංකාවට බලපෑමක් වෙලා නැහැ. ඒ වගේම ඉන්දියාවේ බටහිර වෙරළේ උතුරු ප්‍රදේශයට විතරයි හානි වෙලා තියෙන්නේ. රටේ බටහිර පැත්තට විතරක් හානි කරන්න මේක සුමත්‍රා සුනාමියක් වෙන්නත් බෑ. එසේනම් කැලණිතිස්ස රජු සමයේදී සුනාමියක් ඇති කිරීමට උල්කාපාතයක්වත් වැටුණද? නැහැ. එයත් ශ්‍රී ලංකාවේ බටහිර වෙරළට ආසන්නයේම සිදුවුණු සිදුවීමක්. බලන්න කොමරින් රිජ් එකේ මෙම ස්ථානය මුහුදු පතුලේ ඉඳලා මීටර් 4000ක් උස මෙම කඳු වැටියේ මෙම ස්ථානින් නායයාමක් පෙන්눔 කරනවා. අවම කිලෝමීටර් 65ක් දුරට නාය සිද්ධ වෙලා තියෙනවා. ගොඩබිමක් විදියට හිතුවනම් එය ලෝක ඉතිහාසයේ දැවන්තම නායයාම. ලෝකයේ විශාලතම නායයාම 1980 දී වොෂින්ටන් වල මවුන්ට් හෙලන්ස් නාය කිලෝමීටර් 22ක් දුරට තමයි ස්ලයිඩ් එක වෙලා තියෙන්නේ. ඒ මැග්නිටියුඩ් 4.2ක කම්පනයක් නිසා. මේ ඒ වගේ 3 ගුණයක් විශාලයි. බස්නාහිර වෙරළේ ඉඳලා ගව් 7ක්. ඒ කියන්නේ කිලෝමීටර් 45ක් දුරට මුහුදු රැල්ල රට ඇතුළට ඇවිල්ලා තියෙනවා. කුඩා ගම්මන ලක්ෂයක් ඇතුළු එහි වැසියන්ද මුහුදුපත් වෙලා තියෙනවා.
එසේනම් මේ කොමරින් කඳු වැටියේ ඇතිවුණු මැග්නිටියුඩ් 8කට වැඩි භූකම්පනයක් නිසා සිදුවුවක් කියලා හිතන්න පුළුවන්. එවැනි කම්පනයක් එම ස්ථානයෙන් නැවත පැමිණීමේ හැකියාව වසර 2500ක් වෙනවා. අඩු වැඩි වශයෙන් ගත්තොත් 2250 සහ 2750ත් අතර වෙනවා. දැන්ටමත් අපි වසර 2173ක් ගෙවලා ඉවරයි. දැන් අපි ජීවත් වෙන්නේ එම නැවත පැමිණීමේ කාලය තුලයි. ඒ කියන්නේ 1923 සිට 2423 දක්වා තමයි අවදානම් කාලය තියෙන්නේ. කොළඹ කියන්නේ අපේ රටේ තියෙන වැදගත්ම නගරයක්. යම්කිසි අනතුරක් සිදු වුණොත් එයින් සිද්ධ වෙන ජීවිත හා දේපල හානි විශාල වෙන්න පුළුවන්. ඉතින් කොළඹ තියෙන පැරණි ගොඩනැගිලි ගැන අවධානය යොමු කරලා අලුතෙන් ගොඩනැගිලි ඉදිකිරීමේදී පිළිගත් ක්‍රමවේද භාවිතා කිරීම තමයි වැදගත් වෙන්නේ. ඒ තුලින් ජීවිත හා දේපල හානි අවම කරගන්න පුළුවන්. එහෙනම් මම ගිහින් එන්නම්. ඔබ සැමට සුබ අනාගතයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.